ජීවමාන අතිශුද්ධ බලවන්තම ධර්මිෂ්ඨ මගේ ආදර දෙවි පියාණනි, නාසරති යේසුස් වහන්සේගේම නාමයෙන් ඔබ වහන්සේගේ ශුද්ධ දෑතට මේ උදෑසන කාලේ මම ඔබ වහන්සේගේ පාමුල සිට ස්වාමින් වහන්සේ ඔබගේ අභිමුඛයේ සිට ස්වාමිනී, මේ උදෑසන කාලය තුල ඔබ බලවත් දේ පුදුම දේ කරන දෙවිඳුන් ඔබයි. මගේ ජීවමාන දෙවි තාත්තා ඔබ වහන්සේගේ කරුණාව නිසා ස්තුති කරනවා ස්වාමිනී. ඔබ වහන්සේ අපට දුන්නා වූ උතුම් මේ දයාව, උතුම් දවස, උතුම් කරුණාව ගැන, උතුම් ආශිර්වාද ගැන මං ඔබ වහන්සේට ස්තුති කරනවා තාත්තේ. අද දවසේ යේසුස් වහන්සේගේම නාමයෙන් උදෑසන කාලේ යාඥාව අසන්නා වූ සියලු දරුවන්, සියලු ජීවිත පියාණන් වහන්සේ ඔබ වහන්සේම අතගසන්නට ඔබ වහන්සේ කතා කරන්න සර්ව බලධාරී දෙවියන් වහන්සේගේ ඒ ආලේපය, බලය, කරුණාව ඔබ වහන්සේ නිදහස් කරලා ඔබ වහන්සේ ආශිර්වාද කළ මැනව සර්ව බලධාරී දෙවියන් වහන්සේ ඔබ වහන්සේගේ ශුද්ධ දෑතට මං බාර කරනවා ස්වාමිනී. මාගේ ප්‍රේමණීය තාත්තේ ඔබ වහන්සේගේ ලේවල බලයෙන් ඔබ වහන්සේ පුදුම දේ කරන බලවත් දේ කරන මාගේ ප්‍රේමණීය දෙවියන් වහන්සේ, ඒ වගේම අසන්නා වූ හැම නිවසකටම බලවත් ආශිර්වාදයක්, ව්‍යාපාරද, ඒ වගේම තාත්තා ඔවුන් කරන රැකී රක්ෂාවලටද පියාණන් වහන්සේ ඔබ වහන්සේ මේ ගායනා කරන ගීතිකා තුළින්, මේ කරන්නා වූ යාඥා තුළින් ඔබ වහන්සේගේ ආලේපය, බලය, කරුණාව ඔබ වහන්සේ නිදහස් කළ මැනව. රිමසි රිකලෝරි බ්‍රිකන්තරේ ලෙබෙෂේ කලෝරි බ්‍රියලබස්සේ ප්‍රේමණීය දෙවියන් වහන්සේ ඔබ වහන්සේගේ ශුද්ධ දෑතට මේ උදෑසන කාලය තුල මම බාර කරනවා යේසුස් වහන්සේගේ නාමයෙන් කුඩා දරුවන් පටන් වැඩිමහල්ලෝ දක්වා යේසුස් වහන්සේගේ ලේවල බලයෙන් ඔබ වහන්සේ නිදහස් කරලා ඔබ ආශිර්වාද කළ මැනව. ජීවමාන ජේසුස් වහන්සේගේම නාමයෙන් ඔබ වහන්සේගේ කරුණාව, ඔබ වහන්සේගේ උතුම් වූ දයාව, ඒ ප්‍රේමය ඔබ වහන්සේ තබලා ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේම නාමයෙන් මේ වෙලාවේ ඔබ වහන්සේ අතගසන්නට ඔබ ආශිර්වාද කළ මැනව. ස්වර්ගයේ සිටම සමුදුනි ඔබගේ නාමයට සියලුම මහිමය, ගෞරවය, ප්‍රශංසාවද මාගේ ආත්මයෙන්ම මං ඔබ වහන්සේ ඉදිරියේ ඔසවනවා ස්වාමිනේ. මේ උදෑසන කාලය තුල සමුදුනි ගායනා කරන ගීතිකා තුළින් වචනේ වචනේ ඒ ආලේපේ නිදහස් වේවා ජේසුස් වහන්සේගේම නාමයෙන්ම. පියාණන් වහන්සේ ඔබ වහන්සේ ආශිර්වාද කළ මැනව නාසරති යේසුස් වහන්සේගේ උතුම් වූ ජීවමාන නාමයෙන් ආමේන්. හාලලූයා. ස්තුති වේවා. ස්වාමිනී ඔබ වහන්සේ මේ උදෑසන කාලය තුල තාත්තේ ඔබ සියලු දරුවන්ගේ හදවත් ආත්මයට ඔබ වහන්සේ ස්පර්ශ කරලා ඔබ වහන්සේ අප සමග ඉන්න දෙවිඳුන් නිසා මාගේ පියාණන් වහන්සේ ඔබට ස්තුති කරනවා. ශුද්ධාත්මයන්න් වහන්සේ ඔබ ස්පර්ශ කරන්න. යෙහෝවා ශම්මා අප සමග සිටින දෙවිඳා, යෙහෝවා ශම්මා අප සමග සිටින දෙවිඳා, යෙහෝවා ශම්මා, යෙහෝවා ශම්මා, යෙහෝවා ශම්මා, යෙහෝවා ශම්මා, යෙහෝවා ශම්මා, යෙහෝවා ශම්මා. පියාණනි ඔබ වහන්සේ උදෑසන කාලය තුල අප සමග සිටින දෙවිඳුන් ඔබයි තාත්තේ. මගේ දෙවියන් වහන්සේ ඔබ රජුන්ගේ රජ්ජුරුවෝ ලෙස අප තුළ ඉන්න තාත්තා ඔබයි. උදෑසන කාලේ යේසුස් වහන්සේගේ නාමයෙන් සියලු ජීවිත ඔබට භාරයි රජ්ජුරුවෝ. මා සමග සිටින නිසා අද මා ජීවත් වන්නේ. ඔබ මා සමග සිටින නිසා අද මා ජීවත් වන්නේ. යෙහෝවා ශම්මා, යෙහෝවා ශම්මා, යෙහෝවා ශම්මා, යෙහෝවා ශම්මා, යෙහෝවා ශම්මා, යෙහෝවා. ශම්මා ආමේන්. ජීවමාන තාත්තේ, අද බොහෝ මනුෂ්‍යයන්ගේ ජීවිත ඔහුගේ ජීවිතේ තනි වෙලා ඇඬු කඳුලෙන් සිටිනවා ස්වාමීනි. ඔබ තනි නොකළේ ඔබයි තාත්තේ. අපේ කඳුල පිස දැමුවේ ඔබයි. මගේ දෙවියන් වහන්සේ, මගේ මුළු ආත්මෙන් ඔබට ගෞරවය දෙනවා රජ්ජුරුවෝ. තනි වී මා හැඩු වෙලේ ඔබයි මා තනි නොකළේ. තනි වී මා හැඩු වෙලේ ඔබයි මා තනි නොකළේ. යెహోవా షమ్మా, యెహోవా షమ్మా, యెహోవా షమ్మా, యెహోవా షమ్మా, యెహోవా షమ్మా ఆమేన్. యెహోవా షమ్మా ఆమేన్. ජේසුනි ඔබේ ප්‍රේමය මට සෑයේ අන් සැමට වඩා. ජේසුනි ඔබේ ප්‍රේමය මට සෑයේ අන් සැමට වඩා. යెహోవා షమ్మా, යెహోవా షమ్మా, యెహోవా షమ్మా, యెహోవా షమ్మా, యెహోవా షమ్మా, యెహోవా షమ్మా, యెహోవా ෂම්මා. ඔබ සමග සිටින දෙවිදාරියා ෂම්මා, අප සමග සිටින දෙවිදා. යెహోవా షమ్మా, యెహోవా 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 షమ్మා. ස්තුති ස්වාමිනි, ඔබ ජීවමාන දෙවිඳුන් නිසා ස්තුති කරනවා සර්ව බලධාරී දෙවියන් වහන්සේ. ඔබගේ නාමයට සියලු ගෞරවය මහිමය ඔබ වහන්සේටම පමණක්ම වේවා ස්වාමිනි. අපේ ජීවිතය තුළ ස්වාමීන් වහන්සේ අපි දුකින් ඉද්දී ඔබ වහන්සේ අපිව සැනසුවා වූ දෙවියන් වහන්සේ. අද දවසේ උදෑසන කාලය තුල යේසුස් වහන්සේගේ නාමයෙන් ඔබ වහන්සේගේ ආලේපය ගලාගෙන එන පිණිස මේ වෙලාව මේ ගීතිකා සමග ශුද්ධාත්මන් වහන්සේ ඔබ එකිනෙකනාව ස්පර්ශ කරලා පුදුම දේ කරන්න. හලෙලූයා, මහිමය වේවා. මාවත අයිනේ දුකින් සිටීමා සරණක් නොමැතිව අඬමින් සිටියා. ජේසුස් වහන්සේ අසලින් ගියා මා මුළු ලොවම මාට එරෙහි වුණා.. වෙලා. ලස්සන මේ ලොව කවදා දකින්නෝ මිතුරනි මං අද අන්ධ වෙලා. ලස්සන මේ ලොව කවදා දකින්නෝ මේ ජීවිතේ මා කලක් ගෙවිලා මෙලෙසේ ගෙවන්නට කුමක් කළේ මා. මාවත අයිනේ දුකින් සිටීමා සරණක් නොමැතිව අඬමින් සිටියා. ජේසුස් වහන්සේ අසලින් ගියා මා මුළු ලොවම මාහට එරෙහි වුණා. මාගේ කාලය එළඹී ඇතේ. ජේසුනි මා හඬ ඔබ හඬ ඇසුණා. දැන් මාගේ කාලය එළඹී ඇතේ. ආමෙන්. ජේසුනි මා හඬ ඔබ හඬ ඇසුණා. අන්ධ වූ මාගේ නෙත් දෙක දුටුවා. ලස්සන ලොව මට දකින්න ලැබුණා. මාවත අයිනේ දුකින් සිටීමා සරණක් නොමැතිව අඬමින් සිටියා. ජේසුස් වහන්සේ අසලින් ගියා මා මුළු ලොවම මාහට එරෙහි වුණා. මෙන් අන්ධ වූ මාගේ නෙත් දෙක දුටුවා. ලස්සන ලොව මට දකින්න ලැබුණා. අන්ධ වූ මාගේ නෙත් දෙක දුටුවා. ලස්සන ලොව මට දකින්න ලැබුණා. ආමේන්, හලෙලූයා. ස්තුති වේවා ජේසුනේ ඔබ ජීවමානයි සර්ව බලධාරී දෙවියන් වහන්සේ. අද දවසේ ශුද්ධාත්මයන් වහන්සේ මේ මිදිරි උදෑසන කාලය තුල තාත්තේ මම ඔබ වහන්සේගේ පාමුල මේ වෙලාවේ තාත්තේ යාච්ඤා කරන්නට යනවා පියාණනි. ස්වාමීන් වහන්සේ සියලු යාච්ඤාවට ඔබ පිළිතුරු දෙන තාත්තා ඔබයි. අද දවසේ යේසුස් වහන්සේගේ නාමයෙන්ම පියාණනි ඔබගේ කරුණාව උදෑසන කාලේ යේසුස් වහන්සේගේ නාමයෙන් ඔබගේ ලේ වලින් ශුද්ධාත්මයාණනි ඔබ අනුකම්පා කරලා තාත්තේ ඔබගේ දෑතට බාර කරනවා. මාගේ ප්‍රේමණීය තාත්තේ ඔබ වහන්සේ ස්වාමීන් වහන්සේ සියලු දරුවන් මම බාර කරනවා තාත්තේ. මාගේ ප්‍රේමණීය දෙවියන් වහන්සේ පියාණන් වහන්සේ තාත්තේ ඔබගේ දෑතට බාරයි. ශුද්ධාත්මයාණන් වහන්සේ ඔබ වහන්සේ ඉදිරියේ සියලු දරුවන්ට කීකරුකමේ හදවතක් දීලා, යටහත්කමේ හදවතක් දීලා, ප්‍රේමයේ හදවතක් දීලා ඒ සියලු දරුවන්ට ඔබ ආශිර්වාද කරන රජුරුවෝ. මාගේ ප්‍රේමණීය දෙවියන් වහන්සේ, ඒ වගේම තාත්තේ මම පළමුවෙන් වහන්සේ මේ කාලය තුල මගේ ජේසුස් වහන්සේගේ නාමයෙන් මම යාච්ඤා කරනවා. විශේෂයෙන් විදේශ රටවල් ගැන මේ විශේෂයෙන්ම බාර කරනවා ස්වාමීනි. ශ්‍රී ලාංකික දරුවන්, ඒ වගේම මේ රටවල් වල සිටින දරුවන් හැම ජීවිතයක්ම යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ ලේ වලින් වසනවා. මාගේ ප්‍රේමණීය පියාණනි, ඔබගේ ලේවල බලකොටු තුල ඔබ වහන්සේ සෑම දරුවෙකුම සඟවන්න. මාගේ ප්‍රේමණීය දෙවියන් වහන්සේ, ඔබ වහන්සේ උදෑසන කාලය තුලම ඔබට බාර කරනවා. මාගේ හඬ අසලා. ශුද්ධාත්මයන් වහන්සේ ඔබ සියලු දරුවන්ට ඔබත් වසන්න. පියාණනි, ඔබ කිව්වා නුඹේ කඳුළ මා දකිනා, නුඹේ පීඩාව මම දකිනා කියලා ඔබ කතා කරා වචනේ. ශුද්ධාත්මයන් වහන්සේ ජල මැදින් යන විට, ගිනි මැදින් යන විට ඔබ වහන්සේ කතා කරා ස්වාමිනේ, මම නුඹ සමග සිටින දෙවියන් වහන්සේ කිව්වා. තාත්තේ, නුඹගේ සියලු රෝග මා සුව කරනවා කියලා කිව්වා. තාත්තේ, ඔබ දැන් මේ වෙලාවේ ජීවමාන තාත්තේ ඔබ අනුකම්පා කරන්න ස්වාමිනේ. ස්වාමිනේ, ඒ සියලු දරුවන් ඔබේ ජීවිතේ දැන නොදැන වැරදි කරලා ඇති, පාපය තුළ ඉන්නවා ඇති. ඒ පාපෙන් ගලවන්න ඔබ විතරයි තාත්තේ සිටින්නේ. ඔබ මුදවන්න, ඔවුන්ගේ ජීවිතේ ගලවන්න ස්වාමිනේ. මගේ දෙවියන් වහන්සේ ඔබ බලවන්තය තාත්තේ. උර්රබස්සී කලාරේ ප්‍රිකන්තරය ලබස්සේ. හදවතට දැනෙන්න ඕනේ ස්වාමිනේ. මේ යාච්ඤාව අසාගෙන ඉන්න හැම ජීවිතයක් තුළ ඔබ බලවත් දේ කරන්න. දේව අභිමුඛය තුළ ස්වාමිනේ මම යාච්ඤා කරනවා. උර්රේ බබ බස්සේ කලාරේ ප්‍රකන්තරය ලබා. පුදුම දේ කරන්න ස්වාමීන් වහන්සේ. උර්රබස්සේ කලාරේ ප්‍රකන්තරය ලබා. ස්වාමීනි, ඔවුන්ගේ ජීවිතය තුළ අතෑර ගන්න තිබෙන කාරණාවල් තිබෙනවා ස්වාමීනි. සමහර ජීවිත තුළ ඒ පාපය අතෑර ගන්න බැරුව, ඔවුන්ගේ ජීවිතේ කියා ගන්න බැරුව, ඔවුන්ගේ ජීවිත පවා නැති කරගන්නවා ස්වාමීනි. තාත්තේ, මේ උදෑසන කාලේ මේ යාච්ඤාව අසන හැම ජීවිතයක්ම වෙනස් වෙන්න ඕන ස්වාමීනි. හදවතට ස්පර්ශ කරන්න, හදවතට කතා කරන්න. ඔබ වහන්සේ රන් රිදී ඉල්ලුවේ නෑ. ඔබ වහන්සේට මුළු සිත, මුළු හදවත ඔබ වහන්සේ අපෙන් ඉල්ලුවේ ස්වාමීනි. මගේ දෙවියන් වහන්සේ මේ උදෑසන කාලේ කතා කළ මැනව. ශුද්ධාත්මයන් වහන්සේ ඒ විදේශ රටවල් වල තිබෙන හැම යුද්ධයක්ම සාමකාමී වෙන්න පිණිස යක්ෂ ඔවුන්ගේ ජීවිත අල්ලගෙන තිබෙනවා. යේසුස් වහන්සේගේ නාමයෙන් මේ උදෑසන කාලෙ මම යාච්ඤා කරන තාත්තේ, ඔබ බලවත් දේ කරන්න. මාගේ ප්‍රේමණීය පියාණනි, ඔබට භාරය රජ්ජුරුවෝ. ඔබගේ මාර්ගය තුළ යන්න ඔබ වහන්සේ කතා කරන හැම ජීවිතයකටම පියාණන් වහන්සේ මේ කාලේ නපුරු කාලය ස්වාමිනේ. මෙවැනි දේවල් වෙනවා කියලා ඔබ වහන්සේ අපේ ආත්ම වලට හදවත් වලට කතා කළා. මගේ දෙවි තාත්තා ඔබ බලවන්තයි ස්වාමිනේ. මේ උදෑසන කාලේ මගේ ජීවමාන යේසුස් වහන්සේගේ නාමයෙන් මාගේ ආත්මය ඔබගේ ආත්මය මත වෙතට දැන් ඔබ වහන්සේ ඉහළ තලයට අරගෙන මේ යාච්ඤාවට පිළිතුරු දෙන්න සමිඳුනේ. ඒ වගේම යාච්ඤා කරනවා යේසුස් වහන්සේගේ නාමයෙන් පුදුම දේ කරන බලවත් දේ කරන මාගේ ප්‍රේමණීය දෙවියන් වහන්සේ ඔබගේ ශුද්ධ දෑතට ඔබගේ අභිමුඛය තුල මේ වෙලාවේ ඉඳන් යාච්ඤා කරනවා. සියලු ජීවිත ඔබ වහන්සේ නිදහස් කරන්න. ඒ වගේම තාත්තේ කරන ව්‍යාපාරවලට පියාණන් වහන්සේ ඔබ වහන්සේ අතගසන්න. ඔබ ආශිර්වාද කරන්න. ලේවල බලය රැකවරණය ඔබ වහන්සේ දුන මැනව. නාසරත් යේසුස් වහන්සේගේ නාමයෙන් ප්‍රේමණීය පියාණනි, ඒ වගේම මගේ දෙවි තාත්තේ බලවන්තයි. සියලු දරුවන්ට ඒ ජීවිතවලට දේව බය ඇති කරන්න. ශුද්ධාත්ම වහන්සේ පියාණනි කරන ව්‍යාපාරවලට ඔබ අතගසලා ආශිර්වාද කරන්න. ශුද්ධාත්මයන් වහන්සේ ඔබ වහන්සේ ඉදිරියේ ඔබ ඉදිරියේ මනුෂ්‍යයන් අවංක වෙන්න ඕන ස්වාමීනි. රෙබබකතරෙ ලෙබෙෂේ කලබරිය ලබා පුදුම ලෙස බලවත් ලෙස ක්‍රියා කරන්නා වූ ජීවමාන තාත්තා ඔබයි. ඔබගේ දෑතට මම බාර කරනවා සමිඳුනේ. නාසරත් යේසුස් වහන්සේගේම නාමයෙන් ඔබගේ ලේ බලයෙන් මේ වෙලාව නිදහස් කරලා ආශිර්වාද කරන්න. ශුද්ධාත්මයන් වහන්සේ ඔබට බාරයි තාත්තේ. සෑම ජීවිතයකටම ඔබගේ කරුණාව තබලා අපේ ජීවිතේ පුදුම දේ කරන තාත්තා ඔබයි. ඒ වගේම මේ ජීවිතවලට විරුද්ධව ක්‍රියා කරන සෑම බාධාවක්ම ලේ බලකොටුව තුළ මං කඩනවා යේසුස් වහන්සේගේ නාමයෙන්. ශුද්ධාත්මයාණනි ඔබට බාරයි තාත්තේ. මේ උදෑසන කාලය තුළ සියලු ගෞරවය මහිමය ඔබ වහන්සේටම පමණක්ම වේවා. ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ උතුම් වූ ජීවමාන නාමයෙන් මම මේ උදෑසන කාලය තුළ තාත්තේ ඔබගේ නාමයට ගෞරවය මහිමය තේජස මුළු සිතින්ම මුළු හදවතින්ම. යේසුස් වහන්සේගේම නාමයෙන් අපිට පොරොන්දු දුන්නු දෙවියන් වහන්සේ, අපිට කතා කරන දෙවියන් වහන්සේ හැම ජීවිතයකටම දෙවියන් වහන්සේගේ ආලේපය නිදහස් කරලා සියලු දරුවන්ට ඔබ වහන්සේගේ පාමුල දන නමන පිණිස ශුද්ධාත්මයන් වහන්සේ ඔබ අතගසන්න තාත්තේ. ඔබ ආශිර්වාද කරන්න. නාසරත් යේසුස් වහන්සේගේ උතුම් වූ ජීවමාන නාමයෙන් පියාණන්ගේ පුත්‍රයාණන්ගේ ශුද්ධාත්මයන් ඔබට බාරයි. නාසරත් යේසුස් වහන්සේගේ නාමයෙන්ම ආමේන්. සියලු දෙනාටම ජේසු පිහිටයි. ස්වාමීන් වහන්සේ ඔබට ආශිර්වාද කරන සේක්වා. ආමේන්. ආමේන්..